ඔයාත් හීන දකින කෙනෙක්ද? ඇත්තටම මේ දවස්වල ඔයාගේ හීනය නව ශ්‍රී ඔයාගේ අනාගතය ස්ථාවර කරගන්න එක නම් ඔන්න අවස්ථාව තියෙනවා ඒ හීනය හැබෑ කරගන්න. හැබැයි ඉතින් මේ හීනය හැබෑ කරගන්න ඔයාට විශ්වාසවන්ත කෙනෙක් ඕනේ. මේ ඉන්නේ. <laughs> මේ තමයි ලීඩ් ප්‍රෝ ආයතනයේ අධිපතිතුමා ඉන්දික රත්නායක මහත්මයා. ආයුබෝවන්. ආයුබෝවන් මහේෂි, welcome to New Zealand. Thank you. ඉතින් මමත් ලීඩ් ප්‍රෝ ආයතනය හරහා තමයි ඉතාමත්ම කෙටි කාලයක් ඇතුළත මගේ හීනය හැබෑ කරගෙන තියෙන්නේ. මගේ පවුලේ කට්ටියත් එක්ක බොහොම ආදරෙන් මගේ මාස්ටර් එක කරන ගමන් තමයි මේ දවස්වල ඉන්නේ. ඉතින් මේ අත්දැකීම් මම විඳින ගමන් මේ අත්දැකීමේ තියෙන ඇත්ත තත්ත්වය ඔයත් එක්ක බෙදා හදා ගන්න ඕනේ කියලා මට හිතුණා. ඉතින් නව ශ්‍රී එන්න මාස්ටර් එකක් කරන්න උසස් අධ්‍යාපන කටයුතු කරන්න ඔයා හිතාගෙන ඉන්නවා නම් ඔයාගේ පවුලේ කට්ටියත් එක්කම ඇවිල්ලා ඒ හීනයට අතහිත දෙන්න ලීඩ් ප්‍රෝ ආයතනය සූදානමින් ඉන්නවා. කොහොමද ඉන්දික අයියේ ඔයා මේ එන කට්ටියට උදව් කරන්නේ? මහේෂි, ලීඩ් ප්‍රෝ කියන්නේ ස්ටුඩන්ට් වීසා එකක් කරන ආයතනයක් විතරක් නෙමෙයි. අපි එතනින් ඔබ්බට ගිය බණ්ඩාරනායක එයාපෝට් එකෙන් පිටත් වුණ කෙනා ඔක්ලන්ඩ් එයාපෝට් එකෙන් පිළි අරගෙන ඒ ආපු වෙලාවේ ඉඳලා එයාපෝට් පිකප් එක, ඊළඟට ඇකොමඩේෂන් දීලා, ඇකොමඩේෂන් වලට ඕනි සපෝට් එක දීලා, ඊළඟට බැංක් ඇකවුන්ට්ස් ඕපන් කරන්න ඕනි සපෝට් එක දීලා, ටැක්ස් මැටර්ස් වලට උදව් කරලා, CV එක හදලා එයාට හරි ජොබ් එකක් හොයාගන්නේ කොහොමද, ඒ හරි ජොබ් එකට යන පාත් එක මොකද්ද කියලා ගයිඩ් කරලා එයා ජොබ් එකක් හොයා ගන්නකම්ම ෆලෝ අප් කරන, එයාට ඒ විතරක් නෙමෙයි පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකේදී ඒ වගේම PR එක ලබා ගන්නකම් අවුරුදු 3-4 ස්ටුඩන්ට් කෙනෙක් එක්ක ඉන්න ආයතනය අපි lead pro New Zealand, New Zealand base and අපි දෙන සේවාව එන්න එච්චර එහා දිග දුර ගිය සේවාවක්. හොඳයි, ඉතින් දැන් නව ශ්‍රී එනවා කියලා කියන්නේ ඇත්තටම අලුත් ජීවිතයක් පටන් ගන්නවා කියලා කියන එක. අලුත් රටක්, අලුත් අත්දැකීම් නේද? ඉතින් මේ හැම දෙයක් එක්කම මෙහි කෙනෙක් ඔයාට ඉන්න ඕනේ උදව් කරන්න. ලීඩ් ප්‍රෝ ආයතනය කියලා කියන්නේ ඇත්තටම නව ශ්‍රී තුල ස්ථාපිත ඔබට උදව් කරන්න පුළුවන් ස්ටුඩන්ට් වීසා එකකට උදව් කරන්න පුළුවන් පිළිගත් ආයතනයක්. ඒක තමයි තියෙන විශේෂත්වය. ඒකයි ඉන්දික අයියා පුන පුනා කියන්නේ බණ්ඩාරනායකේ එයාපෝට් එකෙන් ආවට පස්සේ ඕක්ලන්ඩ් එයාපෝට් එකෙන් බහිනකම්ම උදව් කරනවා. එතනින් එහාට උදව් කරනවා. ඇත්තටම මේ අලුත් පරිසරයට හැඩ ගැහෙන්නේ කොහොමද? මේකේ තියෙන මූලික කාරණා ටික ඔයා ඉෂ්ට සිද්ධ කරගන්නේ කොහොමද? මේ හැම එකටම ඕන කරන සපෝට් එක අනිවාර්යයෙන්ම ලීඩ් ප්‍රෝ ආයතනය හරහා ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් බොහොම විශ්වාසයෙන් යුතුව අපි ආරාධනා කරනවා ලීඩ් ප්‍රෝ ආයතනයත් එක්ක අත්වැල් බැඳ ගන්න. ස්ටුඩන්ට් වීසා එකක් හරහා එහෙම නැත්නම් උසස් අධ්‍යාපන කටයුතු හරහා මාස්ටර් එකක් හරහා ඔයා හිතනවා නම් ඔයාගේ නව ශ්‍රී සිහිනය සැබෑ කරගන්න ඕනේ කියලා ලීඩ් ප්‍රෝ ආයතනය තමයි ඒකට එකම තැන. ඉන්දික අයියේ අපි පුළුවන් තරම් අපි එන හැම කෙනෙක්ටම අපි ඒක පහුගිය අවුරුදු 5 තුළ තහවුරු කරලා තියෙනවා. ඉදිරියටත් ඒ විශ්වාසය අපි සනිටුහන් කරනවා. ඒ වගේම අපි හැම කෙනෙක්ටම කියන්නේ අපිට පුළුවන් අපි හැම කෙනෙක්ම අපේ ෆැමිලි කෙනෙක් වගේ, අපේ නෑදෑයෙක් වගේ, හිතවතෙක් වගේ අපි බලා ගන්නවා. ඒ නිසා තමයි අපේ සේවය, ඒ වගේම අපේ ලීඩ් ප්‍රෝ කියන නම ලංකාව, ඒ වගේම නව ශ්‍රී ලංකාව අතර ඉතාමත් ඉහළ තැනකට ඇවිල්ලා තියෙන්නේ. අපි ස්ටුඩන්ට් විතරක් නෙමෙයි, ඊට වඩා ඔබ්බට ගිය ඉතා විශාල සේවයක් ලංකාවේ කොමියුනිටි එක වෙනුවෙන්, ලංකාවේ ප්‍රොෆෙෂනල්ස්ලා වෙනුවෙන් කරන ආයතනයක්. හොඳයි, ඉදිරියේදී ඇත්තටම ලීඩ් ප්‍රෝ ආයතනයත් එක්ක අපි මොනවද කරන්නේ? මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට දැන කියා ගන්න අවස්ථාවක් තියෙනවා. ලීඩ් ප්‍රෝ ආයතනයේ Facebook පිටුවත් ලයික් එකක් දාලා තියාගන්න. මොකද එන අප්ඩේට්ස් ඔක්කොම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් කමක් තියෙනවා. මේ තියෙන ෆෝන් නම්බර් එක මේකට කෝල් එකක් දෙන්න. ඔයාගේ හිතේ තියෙන ප්‍රශ්න ඔක්කොටම උත්තර දෙන්න ප්‍රදීප් අක්කා එහෙම නැත්නම් ඉන්දික අයියා සූදානමින් ඉන්නවා. ඉතින් අපි තව තවත් වීඩියෝස් ඔයගොල්ලෝ වෙනුවෙන් අරගෙන එනවා. දිගටම අපිත් එක්ක ඉන්න කියලා තමයි මතක් කරන්න තියෙන්නේ. එහෙනම් ඉක්මනටම ඔයා දැකපු හීනේ හැබෑ කරගන්න අපි නව ශ්‍රී ලංකාවේදී හම්බෙමු.